ධම්මානුපස්සන. එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. හැම දිනාටම තෙරුවන් සරණයි. සදහවත් වාසනාවන්ත පින්වත්නි. සිරිත් පරිදි ධම්මානුපස්සන ධර්ම සාකච්ඡාව තුළින් අපි මෙලෙසින් මුණ ගැසෙන්නේ. බෞද්ධ නාලිකාව හා දිගින් දිගටම රැඳී සිටින ප්‍රේක්ෂක පින්වත් ඔබ හැම දිනාම දන්නවා. සතිපතා සෑම සඳුදා දවසකම පෙරවරුවේහි සිදුවන මේ ධම්මානුපස්සන ධර්ම සාකච්ඡාව කෙතරම් ජනත් ප්‍රසාදයක් දිනාගත්ත වැඩසටහනක්ද, ප්‍රේක්ෂක ඔබේ දහම් පවස නිවාලන වැඩසටහනක්ද කියන කාරණාව. ඒ නිසාම බොහෝ ප්‍රේක්ෂක ප්‍රතිචාර ලැබෙමින් පවතින මේ වැඩසටහන සඳහා බොහෝ දිනා දායකත්වය ලබා දීමටත් සැදී පැහැදී සිටින බව අපිට දකින්නට ලැබෙනවා. ඉතින් අදත් අපි බලාපොරොත්තු වන්නේ වන් දායකත්වයක් යටතේ ඔබට ඇති වෙලා තියෙන දහම් ගැටලු වලට විසඳුම් ලබා දීම පිණිස මේ සාකච්ඡාව ආරම්භ කරන්න. සිරිත් පරිදි ඔබේ මගේ දහම් පවස සංසිඳුවාලීම් පිණිස මේ ධම් සභා මණ්ඩපයේට වැඩම කර සිටිනවා අපේ කල්යාණ මිත්‍රයන් වහන්සේ. තලවතුගොඩ ශ්‍රී ඥානාරාම භාවනා මධ්‍යස්ථානාධිපති, ඩුබාහි ශ්‍රී ලංකාරාම බෞද්ධ මධ්‍යස්ථානාධිපති, මොරගහහේන ආරණ්‍ය සේනාසනාධිපති, ත්‍රිපිටකාචාර්ය, අභිධර්ම විශාරද, කර්මස්ථානාචාර්ය, අතිපූජනීය මිරහවත්තේ පඤ්ඤාසිරි මාහිම්පාණන් වහන්සේ. අපි හාමුදුරුවෝ ඊටාම ගෞරවයෙන් පාද නමස්කාර පූර්වක පිළිගන්නවා අපේ හාමුදුරනේ. අද මේ උතුම් ධර්මානුපස්සන ධර්ම සාකච්ඡාව සඳහා සදැහැති දායකත්වය දරා කටයුතු කරන්නේ රඹුක්කන හිරිවඩුන්න මහලන්දවත්ත ජල සම්පාදන පාර ලිපිනේ පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාර්යනී සෝමාවතී මණිකේ මහත්මණිය ඇතුළු දූ දරුවන් පිරිස විසින් ඒ පින්වතුන් මෙවන් වටිනා ධර්ම සාකච්ඡාවක් සඳහා දායකත්වයේ දරමින් උතුම් ධර්ම දානමය පින්කමක් සිදු කරන්නේ 2022 මාර්තු මාසේ 15 වෙනි දිනට වසර 12කට පෙර පරලෝසපත් දයාබර ස්වාමි පුරුෂයාණන් වන පොලිස් දෙපාර්තමේන්තුවේ සේවය කළ W.E. කරුණාසේන මහත්මයාට ඒ වගේම බෑනාවරුන්ගේ සහ ලේලිවරුන්ගේ මියගිය දෙමාපියන්ට සහ සෝමාවතී මණිකේ මහත්මණියගේ මියගිය දෙමාපියන් ඇතුළු සහෝදර සහෝදරයන්ට ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ හෘදයාංගම බලාපොරොත්තු වෙමි. ඒ වගේම රෝගීව සිටින පරකඩුවේ පදිංචි C.E. මුණසිංහ මහත්මයා සහ එම මහත්මණියට නිරෝගී සුවය ප්‍රාර්ථනා කරනවා. පවුලේ මුණුබුරු මිනිබිරියන්ගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. දූ දරුවන් කරන රැකිරක්ෂාවල දියුණුව සැලසේවා. ඒ වගේම සුසිල් ඩග්ලස් පුතණුවන්ගේ උපන් දිනය සමරනවා. ඒ පුතණුවන්ට ආශිර්වාද වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. කොරෝනා රෝගයෙන් පෙළෙන රෝගීන්ට ඉක්මනින්ම සුවය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරන ගමනේ ධර්ම දේශනාව මේ ධර්ම සාකච්ඡාව ශ්‍රවණය කරන හැම දිනාටම සියලු යහපත වේවා. බෞද්ධ නාලිකාවේ කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත් මේ මෙහෙවන ස්වාමින් වහන්සේලා දෙනමටත් ආශිර්වාද කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් පින්වත් සෝමාවතී මණිකේ මාතාවගේ ඒ සිතැඟි සිතුම් පැතුම් බලාපොරොත්තු සියල්ල ලෙසින් මිෂ්ඨ වේවා. පරලෝසපත් ඥාතීහු සුවපත් වෙත්වා. සුජීවත් වාසය කරන හැම දිනාට සියලු ආශිර්වාද ලැබේවා කියලා පළමුවෙන්ම අපි ඊට සිතින් ප්‍රාර්ථනා කර සිටිනවා. අපි හඳුරන්නේ අපි දිගින් දිගටම පහුගිය දවස්වල සාකච්ඡා කරගෙන ආවේ දීඝනිකායේ දසුත්තර සූත්‍රයේ ප්‍රථම භාගයේහි ධර්මකාරණා එකේව සඳහන් වෙන කොටස. ඉතින් මෙහිදී අභිඤ්ඤේය ධර්මයක් හැටියට හඳුන්වන විශේෂයෙන් දැනගත යුතු ධර්මකාරණාවක් හැටියට හඳුන්වන මේ සතර ආහාර පිළිබඳව අපි සාකච්ඡා කරා.
කබලින්කාර ආහාරය ගැන අපි සාකච්ඡා කරා. ස්පර්ශ ආහාරය ගැන අපි සාකච්ඡා කළා අපි හඳුරන්නේ. අද අපිට සාකච්ඡා කරන්න තියෙන්නේ මනෝ සංචේතන ආහාරය පිළිබඳව. අපි හඳුරන්නේ සාකච්ඡාවට ප්‍රවේශයක් ලබා දීම වශයෙන් පැහැදිලි කරලා දෙන්න. මොකද්ද මේ මනෝ සංචේතන ආහාර කියලා කියන්නේ? තෙරුවන් සරණයි. අපගේ කල්යාණ මිත්‍ර ගෞරවනීය තලල්ලේ චන්දකිත්ති ස්වාමීන් වහන්සේ, පින්වත් ස්වාමීන් වහන්සේ සිහිපත් කළ පරිදිම අපි ආහාර වර්ග දෙකක් සාකච්ඡා කරන්නට යෙදුණා. ඉතින් අද තුන්වෙනි ආහාරය මනෝ සංචේතන ආහාරය. ස්වාමීන් වහන්සේ ඇත්තටම මේ මනෝ සංචේතන කියනකොට දැන් මේක ආකාර 6ක් වශයෙන් ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් අපි පසුව කතා කරමු. එතකොට මනෝ සංචේතන කියලා කියන්නේ ඇත්තටම මෙතන චේතනාව. දැන් චේතනාව කියලා කිව්වහම චේතනහම් භික්ඛවේ කම්මං වදාමි කියන ධර්මයේ සඳහන් වන්නේ. එතකොට චේතනාව තමයි කර්මයේ බවට පත් වෙන්නේ. එතකොට ස්වාමීන් වහන්සේ අපි ඇහෙන් රූප දැකලා, කනෙන් ශබ්ද අහලා, නාසයෙන් ආග්‍රහණය කරලා, දිවෙන් රස විඳලා, කයට පහස විඳලා, සිතට අරමුණු අරගෙන ඒ පහළ වෙන චේතනා සමුදාය ඒකාන්තයෙන් කුසල හෝ අකුසල බවට පත් වෙනවා. ඒ එන්නේ කුසල අකුසල චේතනා සමුදාය ඒකාන්තයෙන් භවයට උපකාර වෙනවා. දැන් අපි ගත්තොත් අභිධර්ම පිටකයේ හැටියට දැන් ජවන් 29ක් තියෙනවානේ. එතකොට මේ කුසල අකුසල මේ සිතුවිලි ධාරා විශේෂයෙන්ම අපි ගත්තොත් මහා කුසල් සිත්වල තියෙන කුසල් සිත් 8ක්, ඊළඟට ස්වාමීන් වහන්සේ රූපාවචර කුසල් සිත් 5ක් තියෙනවා, අරූපාවචර කුසල් සිත් 4ක් තියෙනවා. එතකොට එතන 17ක් වෙනවා. ඊළඟට ස්වාමීන් වහන්සේ අකුසල සිත් තියෙනවා 12ක්. ඒ 12ත් එක්ක ඔක්කොම 29ක් බවට පත් වෙනවා. ඒතර මෙන්න මේ 29න් ස්වාමීන් වහන්සේ ඒකාන්තයෙන් භවයට තමයි උපකාර වෙන්නේ. දැන් අපි හිතමු කුසල් සිතක් ඇති කරගත්ත චේතනාව මුල් කරගෙන. අකුසල් සිතක් ඇති කරගත්තත් චේතනාව මුල් කරගෙන. අපි හන්නේ ඊතර චේතනාව කියලා කියන්නේ මොකද්ද? මොන චේතනාවද? දැන් සාමාන්‍යයෙන් අපි ගත්තොත් ඇහෙන් රූපයක් දකිනවා, ඒ තුල ඇති වෙනවා රූප සංචේතනාවක්. ඔව්. එහෙම අපි හඳුර කලින් සිහිපත් කළ පරිදි එහෙම සංචේතන 6 වර්ගයක් තියෙනවනේ. ඔව්. එතකොට දැන් ඇහෙන් රූපයක් දැක්කහම ඒ තුල ඒ රූපය සම්බන්ධයෙන් ඇතිවෙන චේතනාව රූප සංචේතනා කියලා. ඒතකොට එහෙම දැක්කොත් හැම එකකින්ම එහෙම කර්ම හැදෙනවද? ඔව් සමහරවිට ඒක ඇත්තටම දැන් මේ චේතනාවකින් තොරව ධර්මයේ සඳහන් වන්නේ එහෙමයි. චේතනාවකින් තොරව ඇතිපිල්ලමක්වත් යහන්න බෑ කියලා තමයි පැරණි පොත්පත්වල සඳහන් වන්නේ. ඊළඟට මේ හුස්ම ගැනීම පවා චේතනාව මුල් වෙනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. එතකොට දැන් ඒ විදිහට ගත්තොත් අපි හඳුරන්නේ දැන් ඇහි පිල්ලමක් ගහන එකත් කර්මයක්ද? ඔව් කර්ම නෑ ස්වාමීන් වහන්සේ ඒවා මෙහෙමයි කර්මයක් වඩටපත් වෙන්නේ නෑ. දැන් අර ක්‍රියාමාත්‍රයක්. නමුත් ඒ ධර්මයේ සඳහන් වන්නේ දැන් අපි ඒකනේ අර සියුම් දැන් අපි පුළුවන් තරම් සිහිය දියුණු කරන්නේ දැන් අපි හුස්ම රැල්ල දී පවා සිහිය දැන් අපි නිරන්තරයෙන් අපි හුස්ම ගන්නවා. හුස්ම ගත්තට අපි හුස්ම ගත්තද කියලා අපි දන්නේ නැහැ. එහෙමයි. එතකොට ඒ හුස්ම ගැනීම තුළ රාගය තියෙන්න පුළුවන්, ද්වේෂය තියෙන්න පුළුවන්, මෝහය තියෙන්න පුළුවන්. නොයේ අනේක විද අකුසල ධර්ම මේ හුස්ම ගැනීම හෙලීම තුළ තියෙන්න පුළුවන්. ඒතර කෙනෙක් සිහියෙන් හුස්ම ගන්නවා නම් ස්වාමීන් වහන්සේ එතන රාගය ඇති වෙන්නේ නැහැ. මොකද යා ඒ හුස්ම රැල්ලට තියාගෙන හුස්ම ගන්නවා. එතකොට අපේ හඳුරු පැහැදිලි කරන්නේ චේතනාව කියලා කියන්නේ රාග ద్వේෂ මෝහ සහිත චේතනාව. ඒක අකුසල චේතනාව. එහෙමයි. කුසලයේ පැත්තට ගත්තොත් සද්ධා සතිය ආදී එතන කුසල චේතනාව. ඒතර මේ චේතනා කියලා කිව්වම කුසල අකුසල දෙපැත්තටම යනවා. එහෙමයි. එතකොට ඒ චේතනාව දැන් අපි දක්ෂ වෙන්නට ඕන මේ ධර්මය පිහිට කරගෙන මේ චේතනාව කුසල පැත්තටම සකස් කරගන්න. හැබැයි ඒකෙන් මම අදහස් කරන්නේ කුසල් කරගෙනම දිගටම ගියා කියලා අපිට මේකෙන් මහා පිළිසරණක් ලැබෙන්නේ නැහැ. ඇත්තටම මේකෙන් කුසල් කරන්න ඕන. හැබැයි මේකෙන් සම්පූර්ණයෙන්ම මිදෙන්න නම්
අනිවාර්යෙන් අපි විපස්සනා වඩන්න ඕන. එතකොට ස්වාමීන් වහන්සේ දැන් මේක තවත් හොඳට තේරෙනවා. දැන් අර මේ චේතනාව උපමා කරලා තියෙන්නේ ගිනි අඟුරු වලකට. දැන් ගිනි අඟුරු වලක් තියෙනකොට දැන් ඈතින් සාමාන්‍යයෙන් ගිනි අඟුරු වලක් දැක්කහම ඒකට වැටෙන්න බයයිනේ. එහෙමයි. එතකොට අපි හිතමු කෙනෙක් වැටුණයි කියලා. ඉතින් අපි හිතමු දැන් කාම ලෝක ගිනි අඟුරු වලවල් 3ක් තියෙනවා කියලා හිතන්නකෝ. දැන් කාම ලෝකය, රූප ලෝකය, අරූප ලෝකය. ඔය ටිකේනේ අපි සත්‍ය උපදින්නේ. එහෙමයි. එතකොට චේතනා පහල කළා අපි අනිවාර්යෙන් ඔය ලෝකත්‍රයේ තමයි කෙනෙක් උපදින්නේ. එතකොට කාම ලෝකය කිව්වහම ඒකේ තව අපි පොඩ්ඩක් බෙදන්න පුළුවන් අපාය භූමියක් තියෙනවා. ඉතින් අපාය භූමිය කියන එක දැන් අවීචි මහා නරකය, තිරිසන් අපාය, പ്രേත ලෝකය වගේ තැන් ගත්තාම ඒවා අපිට කෙලින්ම තේරෙනවා මේක නම් ගිනි අඟුරු වලක්මයි කියලා. එහෙම. දැන් ස්වාමීන් වහන්සේ මනුලොවට වගේ ගත්තාම ඉතින් මනුලොවත් ඉතින් ඇත්තටම මේක හොඳට කල්පනා කරලා බැලුවොත් මේකේ ආදීනව වැඩි මේකත් ගිනි අඟුරු වලක් තමයි. එහෙම. ඊළඟට ස්වාමීන් වහන්සේ දැන් එතකොට දැන් ඒ කාම ලෝකෙට එක ගිනි අඟුරු වලක්. ඉතින් යා ඒකින් ඉඳගෙන හිතනවා නේ මේක නම් හරි අමාරුයි. අනිත් ගිනි අඟුරු වලවල් හොඳයි කියලා. දැන් අපිට එහෙම හිතන්නත් බෑ මේ සාංශාරික වශයෙන් මොහොතකට යම් කිසි පිළිසරණක් සැනසෙල්ලක් තියෙන්න පුළුවන්. දිව්‍ය ලෝකයට දිව්‍ය ලෝක හයට ගියත් අපි නැවත එතන සදාකාලික නෑනේ. මේ කුසලයේ ඉවර වුණාට පස්සේ අපි නැවත මනුලොවට හෝ වෙන යම් ලෝකයකට යන්න පුළුවන්. අපේ යන්නේ දැන් ඒ උදාහරණය ගත්තොත් දැන් ඔන්න කවුරු හරි මනුස්ස ලෝකයේ එහෙම නැත්නම් කාම ලෝකයේ නැමැති ගිනි අඟුරු වලේ ඉන්නවා. එහෙම ඉන්න එක්කෙනාට රූප ලෝකයද ගිනි අඟුරු වලක් යයි සිතෙනවාද? එහෙම නැත්නම් ඒක ගිනි අඟුරු නැති නිකන් සපවත් වලක් කියලා හිතලා ඒකට යන්න හදනවද අපි හන්නේ? නැත්නම් දැන ගිනි අඟුරු වලට යනවද? ඇත්තටම සවන්නත් දැන් ඒකෙදී අපි හිතමු දැන් මනුලොව ඉන්න කෙනෙක් අපි දැන් මෙහි බොහෝ දෙනා දිව්‍ය ලෝක යන්න කැමතියනේ. එහෙමයි. එතකොට දැන් එතන හිතන්නේ දැන් මෙතන නම් මහා දුක් ගොඩක් එතන නම් හොඳයි කියලා. එහෙමයි. එතනට ගියාට පස්සේ තමයි කාමයේ වුණත් ඕනම දෙයක් ලැබුණාට පස්සේ ඒක ඇති දෙයක් නෑ. නමුත් දිව්‍ය ලෝකයට ගියාම ඒ කාල පරාසය තුල ඇත්තටම සැපයක් තියෙනවා. එහෙමයි. ආස්වාදයක්. මම ඇහුවේ අපේ හඳුරන්නේ දැන් මේ කාම ලෝකේ නැමැති ගිනි අඟුරු වලේ ඉඳෙද්දී එයාට පේනවද අනිත් රූප ලෝකයේ නැමැති තැනත් ගිනි අඟුරු පේනවද? එහෙම නැත්නම් ගිනි අඟුරු නොපෙනෙන නිසා එයාට එතනට යන්න හිතිලා ඒකට අදාළ කර්ම රැස් කරගෙන ගියාට පස්සේ යා ගිනි අඟුරු වලටපත් වෙනවා කියන එක. හොඳ ප්‍රශ්නයක් සානස්. මොකද දැන් සංසේ අහපු ප්‍රශ්නෙට දැන් තමයි මට වැටහුනේ. එතකොට එතනදී දැන් අපිට මේ ධර්මයේ තුලින් අපිට අවබෝධය ඇති කරගන්න පුළුවන්. අපි ධර්මයේ හොඳට කියවලා තථාගතයන් වහන්සේ වදාළ මේ සාංශාරික ගමන කොතන ගියත් මේකේ තියෙන අස්තිර ස්වභාවය හොඳට අවබෝධඥාණයෙන් දැනගත්තොත් ඇත්තටම රූප ලෝකේ අරූප ලෝකේ පවා එයාට ගිනි අඟුරු වලක් වගේ ඇත්තටම දැනෙනවා. එහෙමයි. නමුත් සාන දැන් අබුද්ධෝත්පාද කාලවල ඕක දැනෙන්නේ. අපි හිතමු දැන් ඔන්න හොඳට සැප විඳගෙන ඉන්නවා. ඊට පස්සේ තාපස පැවිද්දෙන් පැවිදි වෙනවා. ඊට පස්සේ ධ්‍යාන උපදවනවා. යා හිතනවා මෙතෙන්ට වඩා මේ බ්‍රහ්ම ලෝකේ හොඳයි. එතන තමයි නිෂ්ඨාව. එතන තියෙන යාට ෂේම් භූමියක් වගේ පේන්නේ. නමුත් අපිට මේ ධර්මයේ ලැබීම තුළින් තියෙන වාසනාව තමයි තථාගතයන් වහන්සේ මේ මනුලෝක ස්වභාවයත්, දිව්‍ය ලෝකයේ හයේ ස්වභාවයත්, රූප ලෝකවල ස්වභාවයත්, අරූප ලෝකවල ස්වභාවයත් පැහැදිලිවම උන්වහන්සේ දේශනා කරලා තිනවා. මේ හැම සමාධියක්ම හැම සැපතක්ම විපරිණාමයටපත් වෙනවා. ඒ විපරිණාමයටපත් වීමම ඇත්තට සම්නත නුවණ තියෙන කෙනෙකුට ගිනි අඟුරු වලක් වගේ තමයි ඇත්තට දැනෙන්නේ. දැන් මම මේ විදිහට කිව්වොත් හරිද අපේ හන්ද? දැන් ගිනි අඟුරු වලවල් 3ක් තියෙනවා. ඒ ගිනි අඟුරු වලවල් තුනෙන් කාම ලෝක නැමැති ගිනි අඟුරු වලේ තමයි අපි ඉන්නේ. සැබවින්ම රූප ලෝකවල රූප ලෝක අරූප ලෝක කියන තැන්වලත් ගිනි අඟුරු තියෙනවා. හැබැයි මේ කාම ලෝකයේ ගිනි අඟුරු වලේ වැටිලා ඉන්න අයට ඒ වලවල් දෙක ගිනි අඟුරු සහිතයි කියලා පේන්නේ නැහැ. පේන්නේ නැති හින්දා තමයි ඒ කට්ටිය ඒ වලට යන්න හදන්නේ. එතකොට ඒ වලට ගියාට පස්සේ තමයි ඒක ගිනි අඟුරු වලක් බව දැනিলা අනේ මේකට වැඩිය හොඳයි අනිත් වල කියලා හිතලා යන්න හදන්නේ. දැන් ඕක තහවුරු වෙන ප්‍රකාශනයක් තියෙනවා අපි හඳුරන්නේ. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ අනමතග්ගෝ යම් භික්ඛවේ සංසාරෝ පුබ්බා කෝටින පඤ්ඤායති අවිජ්ජා නීවරණානං සත්තානං තණ්හාය සංයෝජන. අවිද්‍යාවෙන් වැහිලා ඉන්න හින්දා තමයි සත්වයා තණ්හාවෙන් බැඳෙන්නේ. එතකොට දැන් අර වලවල් දෙකේ ගිනි අඟුරු තිබුණත් ඒක පේන්නේ නැහැ අවිද්‍යාවෙන් වැහිලා ඉන්න නිසා. ඒ නිසා එයාට ඒ වලට යන්න තණ්හාවක් ඇති වෙනවා. ගිහිල්ලා තණ්හාවෙන් කර්ම රැස් කරාට පස්සේ ඒ වලට වැටුනහම ඔන්න ගිනි අඟුරු වලින් පීඩාවට. ඔව් නැත්තරම දැන්
අපි එතන සනස ඒක තවත් ටිකක් දිගුවක් කරගත්තොත් දැන් එහෙමයි. සාමාන්‍යයෙන් කෙනෙක් අපි හිතමු දැන් පංචකාම සම්පත්තිය විඳින්න ඉඳලා අයියෝ මේකේ තේරුමක් නැහැ කියලා අපි බුද්ධෝත්පාද කාලයක් ගැන හිතමුකෝ. ඉතින් ඒ සියලු දේවල් තියෙනවා. හොඳට සැප සම්පත් තියෙනවා. සියල්ල මත හැරලා තාපත පැවිදෙන් අපි දැන් අපි දැන් හරිත තාපස්තුමා ගත්තොත් සම්පූර්ණ රජකම පව අතහැරලා ආපු කෙනෙක්. එහෙම. ඊළඟට ඒ වගේ තාපසයෝ කියලා කියන්නේ ඇත්තටම මේ දුකී ආචකයෝ නෙවෙයි තාපසයෝ කියලා කියන්නේ. ඉතින් බොහොම කාම සම්පatti ඉහළින්ම තිබිච්ච අය. නමුත් ඒක විඳලා මේකේ තේරුමක් නැහැ කියලා තමයි ඒකෙන් මිදෙන්න ඊට වඩා සැපතක් හොයාගෙන යන්නේ. ඊට වඩා සැපතක් හොයාගෙන ගිහලා ඔන්න දැන් ධ්‍යාන උපදවලා ඔන්න රූපාවචර බඹතලයට මාර්ගේ හදා ගන්නවා. ඉතින් එතෙන්ට ගියාමත් තේරෙනවා මේක ටිකක් ඕලාරිකයි. දැන් අර අතන ඉන්නකොට අරක ලොකුවට පෙවුනට එතෙන්ට ගියාට පස්සේ ඒක ලොකුවට පේනෝනේ අර අවිද්‍යාවෙන් වැහිලා ඉන්නේ. අවිද්‍යාවෙන් වැහිලා තියෙන නිසා. ඉතින් එතෙන්ට ගියාට පස්සේ තන මේකත් මේ රූපයක් පරිහරණය කරන එකත් හරි කරදරයක් නේ. ඊට පස්සේ කල්පනා කරනවා ඉතින් මේ ඊට වඩා දෙයක් අර විභව තණ්හාව. නොපැවැත්මට කැමැත්ත ඇති වෙනවා. ඉතින් ඊට පස්සේ ආ දැන් මේකත් මහා මේ කරදකයක් වගේ ඉතින් මේක මේ තියනට වඩා හොඳයි මේ නැත්තම් කියලා හිතාගෙන ඉතින් ඊට පස්සේ එතනත් හැබැයි අර නොපවතින හරි කැමැත්තක් තියෙනවා. ස්වාමීන් වහන්සේ කියපේක අවිද්‍යාවත් එක්ක තියෙන තෘෂ්ණාව. ඊට පස්සේ ඉතින් ඔය ආකාසානංචායතන ආදී බ්‍රහ්ම ලෝකවල සඳහා ඒ චේතනාව පුරුදු කරනවා. ඒ චේතනාවට අනුරූපව ඒ බ්‍රහ්ම ලෝකවල පහළ වෙනවා. ඒ පහළ වුණත් ඉතින් ඇත්තටම එතනත් සදහා කාලිකම නම් අපිට ඇත්තට කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒ බ්‍රහ්ම ලෝක වලට ගිහලා එතනින්ම ඉවර වෙනවා නම් අපිටත් නිවන් දකින්න අවශ්‍ය නැහැ නේද? ඉතින් මොකද එතන වෙන්න පුළුවන්. අරමුණිෂ්ඨාව එනම්. නමුත් එතනත් ආයත් විපරිණාමයටපත් වෙනවා. ඉතින් ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ. ඉතින් එතෙන්ට ගියත් ඉතින් කිසිම එහෙම තනසිල්ලක් නැහැ. ඒකත් ගිනිවලක් හැටියට දේශනා කරන්නේ ඒකයි. දැන් අපි මේ මනෝ සංචේතන ආහාරය කියන එක ගිනි වලවල් තුනකට උපමා කරන්න හේතුව හැටියට හරියට සරලව කිව්වොත් මොකක්ද අපේ? ඔව් ඇත්තටම හේතුව සානද මේ භවය කියන එකේ කිසිම තැනක මේක මොනම මොහොතකවත් තථාගතයන් වහන්සේ මේ භවය කියලා කියන්නේ මේ රූප අරූප කාම රූප අරූප මේ භවත්‍රය මොනම මොහොතකවත් තථාගතයන් වහන්සේ එක මොහොතක්වත් මේ ධර්මයේ තුල භවය වර්ණනා කළා නැහැ. එහෙම. ඒකට ඒ නිසා තමයි මොකද ඒකට වර්ණනා කරන්න නැති වෙන්න හේතුව අපි දෙනම ගත්තොත් දැන් අපි නොගිය එකම තැන තමයි සුද්ධාවාස බ්‍රහ්ම ලෝකේ. එහෙම. අපි අනිත් හැම තැනකටම ගිහිල්ලා තියෙනවා. දැන් අපි පැවිදි මහාන ජීවිතයක් ගත කරනවා. ඊට ඉස්සෙල්ලා ජීවිතවල අපි මොනවා කරාද කියලා අපි දන්නේ නැහැ. මෙතනින් ගිහිල්ලා කොහෙට යයිද කියලා අපි දන්නේ නැහැ. එතකොට බලන්න ස්වාමීන් වහන්සේ දැන් මේකේ දැන් අතන තථාගතයන් වහන්සේගේ දැන් අනමතග්ග සංයුත්තේ අනුව අපට හොඳටම පැහැදිලි වෙනවා මේ ලෝකේ අර හැම කෙනෙක්ම සක්විති රජ වෙලා තියෙනවා. ඒ තරම් මේක දීර්ඝ ගමනක්. එහෙම. එතකොට අපි බ්‍රහ්ම ලෝකයේ ගිහලා තියෙන අරූපාවචර බ්‍රහ්මතල වල ඉඳලා තියෙනවා. අපි ගිහිල්ලා නැති ඇත්තටම සුද්ධාවාසයට විතරයි. ඒකේ අපි සුද්ධාවාසයට නොයන්න හේතුව සුද්ධාවාසයට ගියොත් සුද්ධාවාසයට ඉතින් සම්මත යන්නේ ඇත්තටම ඉතින් අනාගාමි උත්තමයන්ලා. එහෙමයි. ඉතින් එතෙන්ට ගියොත් ඉතින් ආයෙ ඉතින් එන්නේ නැහැ. ආයි කාම ලෝක වලට එන්නේ නැහැ. එහෙම අවස්ථාවක් නැහැ. එහෙමයි. එතකොට සානත ඒකෙන්ම තේරෙනවා දැන් මේ තථාගත ධර්මයට අනුව අපි හොඳට ගලපලා බැලුවොත් ඒ කොතැනට ගියත් ඒකෙන් අපිට නිට්ටාවක් නැති නිසා නැවත අවීචියට පවා වැටෙන්න ඒකාන්තයෙන්ම පුළුවන් නිසා තමයි බුදුරජාණන් වහන්සේ අර අරූපාවචර බඹතලයේ පවා ගිනි අඟුරු වලක් හැටියට දේශනා කරලා තියෙන්නේ. එහෙමයි. එතකොට දැන් අපිට පැහැදිලි වෙනවා මේ කාමාවචර රූපාවචර අරූපාවචර කියන මේ භවත්‍රයෙහි සත්වයාට පහළ වෙන්නට මූලිකවම උපකාර වෙන හේතුකාර වෙන ධර්මතාවය තමයි මනෝ සංචේතන ආහාරය කියන එක. මේ මනෝ සංචේතනාව කියන එක ප්‍රතිසන්දි විඥාණයට ආහාරයක් වෙනවා. ඒ ආහාරය වීම නිසා තමයි කාමාවචර ලෝකවල ප්‍රතිසන්දිය ලබන්නේ. ඒ වගේම රූපාවචර බ්‍රහ්මතලවල ප්‍රතිසන්දිය ලබන්නේ. ඊළඟට අරූපාවචර බඹතලවල ප්‍රතිසන්දිය ලබන්න හේතුව තමයි ප්‍රතිසන්දි විඥාණයට මේ මනෝ සංචේතනාව කියන එක ආහාරයක් වෙන එක. එතකොට මනෝ සංචේතනා කියන්නේ කර්ම කියන එක අපේ හාමුදුරුවෝ පැහැදිලි කළා. චේතනාහම් බික්කවේ කම්මං වදාමේ කියන එකකින් එය පැහැදිලි කළා. එතකොට මේ කර්ම සැකසෙන ක්‍රමවේද 6ක් ගැන තමයි වැඩියෙන් මෙහිදී අපිට අවධානය යොමු කරන්න වෙන්නේ. එතකොට අපි හඳුරන්නේ මේ මනෝ සංචේතනා 6 මොනවද අපි හඳුරන්නේ? ඔව් ඇත්තටම ධර්මයේ සඳහන් වන්නේ
රූප සංචේතනා, ශබ්ද සංචේතනා, ගන්ධ සංචේතනා, රස සංචේතනා, පොට්ටබ්බ සංචේතනා, ධම්ම සංචේතනා. එහෙම. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අපි අපේ ලෝකයේ හැටියට ගත්තොත් අපි ඇත්තටම ඉතින් කනවා බොනවා, අඳිනවා, පළඳිනවා, ඔය ටික ඉතින් තමයි අපි කරන්නේ. එහෙම. නමුත් අපි ඊට වඩා ටිකක් සියුම්ව බැලුවොත් අපි කරන ප්‍රධානම දේ තමයි ඇහෙන් රූප බලනවා, කනෙන් ශබ්ද අහනවා, නාසයෙන් ආග්‍රහණය කරනවා, දිවෙන් රස විඳිනවා, කයට පහත විඳිනවා, හිතට අරමුණු ගන්නවා. එතකොට ස්වාමීන් වහන්සේ මේ හැම එකකදීම ඇහෙන් රූපයක් බලන මොහොතක් පාසාම අපි ඒක ඇත්තටම ඒක චේතනාවක් පහළ වෙනවා. අපි මට අන්න ඒක තමයි මෙතෙන් දැන් දැනගන්න ඕන මූලික. ඇහෙන් රූපයක් දැක්කහම කොහොමද ඒක කර්මයක් බවට පත්වෙන්නේ කියන එක සහ රහතන් වහන්සේ ඇහෙන් රූප දැකලා කර්ම සකස් කරගන්නේ නැතුව ඉන්නේ කොහොමද කියන එක අපි විග්‍රහ කරගමු. හොඳයි. ඒකට සානත එහෙමනම් ඒක ටිකක් මුලටම යන්න ඕන. එහෙමයි. මුලටම යන්න ඕන කියලා දැන් අපි දැන් මේ ජීවිතේ ගත්තහම ස්වාමීන් වහන්සේ දැන් අපි ඇහෙන් රූප දකිනවා. එහෙමයි. ඇහෙන් රූප දකින්නේ ඉබේ නෙවෙයිනේ. එහෙම. අපි ඇහැට රූපයක් දකිනවා, අපි කැමති රූප දකිනවා, අකමැති රූප දකිනවා. එහෙමයි. එතකොට දැන් අපි සාමාන්‍යයෙන් අපි ඕනම කෙනෙකුට ආස කරන දේවල් දකින්න ලැබෙනවා. ඒ වගේම ජීවිතේ දකින්න අකමැතිම දේවලුත් අපි දකිනවා. එහෙම. මනාප අමනාප ස්වභාව. මනාප අමනාප. එතකොට ස්වාමීන් වහන්සේ ඒවා දකින්නේ දැන් අපි කියනවා ඒ වගේ අපි අකමැතිම පුද්ගලෙක් එකපාරම දැක්කොත් මට හිතා ගන්න බැරි වුණා මේ මිනිස්සයා අහම්බෙන් දැක්කානේ නිකන් ඉබේ දැක්කා වගේ තමයි අපි හිතන්නේ. එහෙම. ඊළඟට අපි ලස්සන දෙයක් දැක්කොත් ඒක මගේ වාසනාව මම මෙහෙම එකක් දැක්කා කියලා තමන් කැමති දේ දැක්කම ඒක හිතන්නේත් ඒක ඉබේ දැක්කා වගේ තමයි ඒ හැඟෙන්නේ. සාමාන්‍ය ගොඩක් අය අපි හඳුරන්නේ හොඳ දේවල් වලදී ඒක මගේ ලක් එක කියලා හිතනවා. කියනවා අන්න හරිය. නරක දෙයක් ආවම මේක කරුමෙන් කියලා. හැබැයි දෙකම කරුමයක් බලාගෙන යනවා. බලාගෙන යනකොට අන්න හරිය. එතකොට ස්වාමීන් වහන්සේ දැන් බලන්න හැබැයි තථාගත ධර්මය අනුව මේ ධර්මයේ තුල කිසිම දෙයක් ඉබේ සිද්ධ වෙන්නේ නැහැ. එහෙම. හැම දෙයකටම හේතුවක් තියෙන. ඒකට මේ ධර්මයට මේ පටිච්ච සමුප්පාදය කියලා කියන්නේ. හේතුඵල න්‍යාය. හේතුඵල න්‍යාය. එහෙම. එතකොට දැන් බලන්න සාන්ත දැන් අපි අපේ ඇහෙන් ලස්සන රූපයක් දකින්නේ මොකද? අපි ඒක තව ඩිංගක් තේරුම් ගන්න ඕනේ. අපි සැප විඳිනවා කියලා කියන්නේ ස්වාමීන් වහන්සේ ඇහැට කැමතිම රූපයක් දැකීමනේ. කනට කැමතිම ශබ්දයක් ඇසීම, දිවට කැමතිම රසයක් විඳීම, නාසයට කැමති ආග්‍රහණයක් විඳීම, ඊළඟට කයට කැමති පහසක් විඳීම, සිතටත් ඉතින් කැමති අරමුණු ලැබෙනවා ඔන්න සැප. ඔකනේ සැප කියන්නේ. සැප කියන්නේ. ඒතර සැප කියන දේවල් ධර්මයට අනුව ඕන කෙනෙකුට තේරෙනවා ඉබේ ලැබෙන්නේ නැහැ. ඒකට හේතුවක් තියෙනවා. එහෙම. එතකොට දැන් ස්වාමීන් වහන්සේ දැන් බලන්න අපි ඇහෙන් ලස්සන රූපයක් දකින්නේ ඊට අනුරූපව සංසාරේ කරගත්ත කුසල කර්මයක විපාකයක් හැටියට. දැන් ප්‍රේක්ෂකයාට ප්‍රශ්නයක් ඒ ලස්සන රූප දකින්න ඕන කර්ම මොනවද කියලා. කරන්න ඕන. ඔව් දැන් ඇත්තටම අපි කැමති රූප දැන් සැප කියලා කිව්වහම මේ පංචකාමයේනේ. එහෙමයි. ඒතර පංචකාමයේ දැන් අපි කැමති දේවල් දකින්න ඉතින් ඇත්තටම දැන් කෙනෙක් කැත රූප දකින්නත් වුණා ලස්සන රූප දකින්නත්. අපේ ආන්දර දැන් කියන ලස්සන රූප දකින්නේ අතීත කර්මයක විපාකයක් විදියට. එතකොට දැන් ඒ වගේ ලස්සන රූප දකින්න කරන්න ඕන කර්ම මොනවද කියලා ප්‍රශ්නයක් ආවා. ඔව් හරි. එතකොට සංස මෙහෙමයි දැන් ඇත්තටම අපිට කැමති රූප දකින්න ඕන හොඳට මෙත් වඩන්න ඕන. එහෙමයි. එතකොට හොඳට මෛත්‍රී වඩලා විශේෂයෙන්ම දානය දම් දීම කියන්නේ වගේ නිසා ගොඩක් සැප ලැබෙන්නේ. අර දැන් අපි හඳුරන්නේ සඳහන් වීමක් තියෙනවනේ ධර්මයේ මනාපදායි ලබතේ මනාපං. ලබතේ මනාපං අන්න හරි. මනාප දේවල් දෙනකොට ඒ මනාප දේවල් ලැබෙනවා. එතකොට ස්වාමීන් වහන්සේ දැන් අපි ඒ ඇත්තටම දෙන දේ ඇත්තටම බොහොම විචිත්‍ර දේවල් අපි දෙන්න පුරුදු වුණාම අපි දැන් ඕනම දෙයක් දානයක් දෙනකොට හරියම දැක්කහම බඩ පිරෙන විදියට විචිත්‍ර විදියට දෙනවා. එහෙමයි. අර චිත්තීකත්ව දානන් දෙන්න. අන්න හරි. එතකොට චිත්‍රාකාර ක්‍රමානුකූලව සකසා සපුරා පිළිවෙලට ඒ දානි දුන්නා නම් එතකොට ලැබෙන කොටත් ඒවා ඒ විදිහටම ලැබෙනවා. ඊළඟට සඳ අපි ඇඳුම් පැළඳුම් දෙනකොට පාවිච්චි කරපු ඇඳුම් දෙන්නේ නැතුව හොඳම උපරිම Taman අඳින්න කැමති යම්සේද ඒ විදිහටම අපි ඒ ඇඳුමත් පූජා කරනවා. එතකොට ඒ විදිහටම තමයි අපිට සංසාරේ දැන් අපි හිතමු දැන් මිනිස්සු ඇඳුම් වලට ආසයි අපි. එහෙම හිතමුකෝ. ඒක තමන් කැමති ඇඳුම් දකින්න නෙවෙයි ඒවා සමහරවිට තමන් සතු වෙන්නත් ඒක හේතුවක් වෙනවා. අර හොඳ දේවල් දුන්නාම. එහෙමයි. එතකොට ඒ වගේ දැන් කෑමක් වුණත් අපිට දැන් ඇත්තටම හොඳ කෑමක් දකින්න ඒක අනුභව කරන්න ඒක පිනක් තියෙන්න ඉපේ. එහෙමයි. ඊළඟට ඉතින් ස්පර්ශය වුණත් හොඳට අපි දන් දෙනකොට කැමැතිම දේවල් අපි ස්වාමීන් වහන්සේ කියපු අර එක වචනයෙන්ම පැහැදිලි ඒක
මනාප දේවල් දීම තුළින් අපිට මනාප දේවල් හැම දෙයක්ම ලැබෙනවා. එහෙම. මනාප දේවල් කියලා කියන්නේ ඇහෙන් රූප, කනෙන් ශබ්ද, නාසයෙන් ඒ ආදි වශයෙන් ඒ සියලුම පංචකාමයන් මනාපාකාරයෙන්ම ලැබෙනවා. එහෙම. එතකොට දැන් ස්වාමීන් වහන්සේ දැන් කෙනෙකුට හිතුනොත් මේ ලස්සන රූපයක් දකින්න නම් දකින්න විතර නෙවෙයි තමන් ලස්සන වෙලා උපදින්න උනත් මේ භාවනාව ඊළඟට ඒ වගේ අර ආහාර පාන ආදී තාම ගුණාත්මක දේවල් පරිත්‍යාග කිරීම ඇඳුම් පැළඳුම් පවා ඊටම වටිනා දේවල් තමන් පාවිච්චි කරන්න කැමැතිම වගේ දේවල් නැත්තම් පාවිච්චි කරලා ඉරිච්චා පරණ විච්චා එහෙම දෙන්නේ නැතුව හොඳම දේවල් දීම තුළින් හොඳම දේවල් තමන්ට ලබා ගන්න පුළුවන්. අපේ හාමුදුරුවෝ සිනා නොවි මම මේ අහන ප්‍රශ්නෙට උත්තර දෙන්න මේක අතිශයින්ම ලෞකික ප්‍රශ්නයක් මම මේ අහන්නේ. දැන් සඳහන් කළා ලස්සන දේවල් ලැබෙන්න නම් ලස්සන දේවල් දෙන්න ඕන කියලා. කවුරු හරි ප්‍රිය කරනවා අපේ හාමුදුරනේ ලස්සන කවුරු හරි මහත්තයෙක් ප්‍රිය කරන ලස්සන නෝන කෙනෙක් ලබා ගන්න. නෝන කෙනෙක් ප්‍රිය කරන ලස්සන මහත්තයෙක් ලබා ගන්න. එතකොට එයා මොනවද දෙන්න ඕන? නැත්නම් ඇත්තටම සම්මත එහෙම එතනදි සාන්ත හැමදේම ඊට අදාළ දේවල් අපි හිතමු ලස්සන දැන් තමන් ලස්සනයි නම් ඉතින් ඇත්තටම තමන් ඊට අනුරූප හැම දෙයක්ම මනාප දේවල් දීලා තියෙනවා නම් ඉතින් තමන් අනිත් අයට මෛත්‍රිය දෙන්න ඕන. ඔව් මෛත්‍රිය දෙන්න ඕන. ඊළඟට සාමනත ඔය හැම දෙයක්ම උපභෝග පරිභෝග වශයෙන් ගත්තොත් ඇඳුම් පැළඳුම් දැන් අර වත්තදෝ හොති වන්නදෝ. ඉතින් අපි වස්ත්‍ර එහෙම පූජා කරලා තිනවා අර්ණවත් අය ඊළඟට ඉතින් ගුණ ධර්ම තියන අය. ඉතින් ඒවට සාන්ත ඇත්තට වෙන කිසිම දෙයක් නෙවෙයි. දැන් මම අහන්නේ තමන් ලස්සන වෙන එක ගැන නෙවෙයි. ලස්සන කෙනෙක් තමන්ට ලැබෙන එක. මට දැන් තේරෙනවා සඳහන් තමන් ලස්සනයි. දැන් තමන්ට අව ලස්සන කෙනෙක් ලැබුණොත් ඒකත් කර්මයක් නේ. ඒකත් කර්මයක් නේ. එහෙම. දැන් එතකොට ඒක දැන් සාමාන්‍යයෙන් ඒක මහා ප්‍රශ්නයක්. එහෙම නෙවෙයි. අපි හොඳට කුසල් කරලා තිබුණම ලස්සනම නෝනලට කැතම මහත්තුරු ලැබෙනවා. කැතම නෝනල ලස්සන මහත්තුරු හම්බෙනවා. මොකද්ද කර්මය? ඒකට ඇත්තටම කර්මයේ සාමනහත ඒකත් ඉතින් අර ඒකට ඒ තමන් මොකක් හරි අඩුපාඩුවක්. දැන් අපි එකට උදාහරණයක් හැටියට දැන් තමන් කැත වෙන්න අපිට හිතා ගන්න පුළුවන් මෛත්‍රී අඩුපාඩු කියන්නේ ද්වේෂ සහගත භාවය. මෙහෙම හිතන්න පුළුවන් සඳ අපි දැන් උදාහරණයකින් ගත්තොත් අර එක නම නම් මට මතක නැහැ. එක කාන්තාවක් ඉතින් මල් පූජා කරලා එයා ප්‍රාර්ථනා කරේ සෑම පුරුෂයෙකුම මාව දැක්කහම වශීකృత වේවා කියලා. එහෙම. මලට ආකර්ෂණය වෙනවා වගේ. ආකර්ෂණය වෙනවා. ඉතින් ඇත්තට මේ විදිහට මේක සිද්ධ වුණා. සිද්ධ වෙලා සමහර රජවරු පවා මේ නෑ නේතු මොකද මේ බලාපොරොත්තු වුණා දැන් මේ ප්‍රකාශනින් පස්සේ පන්සල්වල ආරණ්‍යවල භාවනා මධ්‍යස්ථානවල පූජනීය ස්ථානවල ලස්සන මලින් මල්ලාසන පිරියයිද දන්නේ. ඔව් එහෙම කියන්නත් බෑ. එතකොට සානත හැබැයි එතන දෙකක් වුණා. මේ අම්මයි දුවට මල් පූජා කරන්න ගියේ මිහින්තලේ මම දැක්කේ පැරණි පොතක තියෙනවා. එතකොට දැන් මේ මල්ලාසනේ සුද්ධ කරන්නේ නැතුව දුව මල් පූජා කරන්නේ. අම්මා කියනවා ඔහොම කරන්න එපා. මේ නෑ කමක් නෑ කියලා දුව කියනවා. එහෙනම් ඔබ මේ චණ්ඩාලියක් වෙයි කියලා කියනවා. අම්මා චණ්ඩාලයක් වුණාට කමක් නැහැ කියන්නේ. ඇත්තටම මාර්යා රූප සම්පත්තියෙන් ඉහළයි නමුත් අඩු කුලේ ඉපදුනේ. එහෙම. ඒකෝර බලන්න මල්ලාසනේ පිරිසිදු කරන්නේ නැතුව පූජා කිරීම නිසා. ඒ වගේ සානත දැන් Taman ලස්සන වෙන්න අනුරූප වෙන්න ඒ කුසල් කළා තියෙනවා. හැබැයි ඒ Taman එහෙම ඊට අදාළ කුසල් කරලා තිබ්බට සමහරවිට දැන් අපි හිතන්නේ මට තව විනාඩියක් දෙන්න. දැන් අර ඒ ෂැඩුල් දරුවා ගැන කතා කරනකොට ඒ සැඩොලියක් වෙලා ඉපදුනේ මල්ලාසනේ සුද්ධ කරපු නැති හින්දාද එහෙම නැත්නම් අම්මාගේ බහට අවනත උනේ නැති හින්දාද ඒකත් එක්තරා හේතුවක් වුණා. නමුත් අම්මා කරුණ පෙන්නලා දුන්නාට පස්සේ ඇයගේ තියෙන මාන්න ආදි ගතිත් නිසා අන්තික තථාගතයන් වහන්සේට යම දැන් අම්මාගේ අදහසට එකඟ නොවුනේ මෙයාගේ මානය නිසා. ඒකත් එහෙමයි මේ පිදිය යුත්තේ තුන් ලෝකයේම භාග්‍යවතුන් වහන්සේ තරම් වටිනා උත්තමයෙක් නෑ. උන්වහන්සේට පූජා කරනකොට ඔය මල්ලාසනේ සුද්ධ කරන්නේ නැතුව පූජා කිරීම නිසා ඔබ සැරලිය කායකට කමක් නැහැ කිව්වා. එයා ඒක පිළිගත්තා වාරගත්තා. ඒ නිසා තමයි ඒ දේ උනේ. එහෙමයි. ඒ කියන්නේ පිදිය යුත්තන් පුදන්නේ නැත්තේ නිසි ලෙසින් ඒ මාන්නේ නිසා. කෙසේ හෝ ඒ අම්මට අවනත වුන්නේ නැහැ මොහොතේ. එහෙමයි. එතකොට ඒකත් එක හේතුවක්. ඒ වගේම තිලෝගුරු බුදුරජාණන් වහන්සේට යමක් පූජා කරනකොට ඇත්තට මේක බොහොම ਸਰව සම්පූර්ණවම ඉතාම පිරිසිදු පූජා කරන්න ඕන. එහෙමයි. ඉතින් අපි අර ඇත්තටම රෝපණය කරන දේ තමයි අපට ලැබෙන්නේ. ඒක තමයි ස්වභාවය. එතකොට සන්ත මම කියාගෙන ආවේ දැන් අපි කෙනෙක් ලස්සන වෙලා උපදිනවා.
එයා සංසාරේ අපේ ස්වාමීන් වහන්සේ කිව්වා වගේ හොඳට මෙත් වඩලා ඒ අවශ්‍ය දේවල් කුසල් කරගෙන එයා ලස්සනයි. නමුත් අපි හිතමු එයා එහෙම ජීවිතයක් එයාට ලැබුණත් එයා සසර ජීවිතවල එයා සමහරවිට පෞල් ජීවිත අවුල් කරලා තියෙනවා. එහෙම. එතකොට සමහරලාට ඒ වගේ ඒවට අනුරූපව එයාගේ ඒ සහකරුවා හෝ සහකාරිය ඇත්තටම එයාට දකින මොහොතක් පාසාම එයාගේ හිත ඇවිස්සෙන විදිහට එයාට ද්වේෂය ඇති වෙන විදිහට තමයි එයාට කෙනෙක් ලැබෙන්නේ. එහෙමයි. ඉතින් ඒ නිසා අපි බොහොම කල්පනාවෙන් හැම මොහොතකම මේ කර්මය කියන්නේ මේ කර්මය දායාද කරගෙන තමයි අපි මේ ගමන යන්නේ. එහෙම. ඉතින් එතකොට අපේ ඥාතියා තමයි මේ කර්මය. ඉතින් ඒ නිසා ඒක බොහොම කල්පනාවෙන් කළ යුතුයි. ඒක තමයි ඇත්තටම හේතුව ඊට අනුරූපව අපි අකුසල් කරලා තියෙනවා. එහෙමයි. දැන් කවුරු හරි කියන්නේ තමන් මෛත්‍රී භාවනාව කරන ගමනේ තමන් මෛත්‍රියෙන් පොහොසත් වුණත් සමහර වෙලාවට අනිත් අයගේ දේවල් සම්බන්ධයෙන් ඉරිසියාවක් ඇති වෙන්නත් පුළුවන් නේද? පුළුවන්. අනිත් අයට ඉරිසියා කරනවා වෙන්න පුළුවන්. අනිත් අය අර අපේ හඳුරු සිහිපත් කළ විදිහට පෞල් කඩා කප්පල් කරනවා වෙන්න. දැන් අපි හිතමු සංස දැන් අපි කෙනෙක් ධර්මයට අවතීර්ණ වුණාම අපි මෛත්‍රී වඩනවා. මෛත්‍රිය හොඳටම ප්‍රගුණ කරනවා. එහෙම. ප්‍රගුණ කරන ඊට කලින් ස්වාමීන් වහන්සේ යා කළාම තියෙන්නේ පෞල් කොටවන එක. අපි භාවනාවට කලින් පෞල් කොටවන එක ඊළඟට අන් අයගේ සැපතට ඊර්ෂ්‍යා කරන එක. ඒතර එයා කාලයක් ඒව කරගෙන ආවිල්ලා තියෙනවා. දැන් එක්තරා මොහොතකදී එයා මෛත්‍රිය ප්‍රගුණ කරලා ඊළඟට එතන ඉඳලා මුදිතාව හොඳට පුරුදු කරගෙන එයා හොඳ ගමනක් යනවා. එහෙම. නමුත් ඉතින් කර්මය කියන එක ස්වාමීන් වහන්සේ ඉතින් අනිවාර්යෙන්ම විපාක වාරේ එනවනේ. අපි හඳුරු හොඳ තැනකට මේ මෙතන සාකච්ඡාව ගෙනාව. අපි හන්නේ දැන් කර්ම ගොඩක් අය හිතාගෙන ඉන්නෝනේ අපි අතීතයේ ගිය ආත්මේ කරපු සියලු කර්ම තමයි මේ ආත්මේ විපාක දෙන්නේ කියලා. නමුත් දැන් අපි හඳුරු පැහැදිලි කළා ගිය ආත්මේ කරපු කර්ම විතරක් නෙවෙයි අතීත භව ගොඩාක් තියෙනවා. ඒ භවවල කරපු විවිධ කර්ම අඩු වැඩි වශයෙන් මේ භවයට එකතු වෙන්න පුළුවන් නේද අපි හන්නේ. පැහැදිලිව. ඒ එකතු වීම නිසා කෙනෙක් ලස්සන වෙන්න පුළුවන්. කෙනෙක් ඒ ලස්සන වුණත් එයාට ලැබෙන එක්කෙනා කැත වෙන්න පුළුවන්. ඒ වගේ කර්මයේ විවිධත්වයක් ලැබෙන්නේ අර දීර්ඝ සංසාර ගමනකදී සිද්ධ කරන කර්මවල විවිධ අවස්ථාවල විපාක දීම් නේද? පැහැදිලිවම සංසිතේ මොකද අපි දැන් අද බොහෝ දෙනා සමාජයේ කතා වෙනවානේ. අනේ දැන් මේ අපි නම් මේ හිතා ගන්න බෑ මේ හොඳට ඉන්න මිනිස්සුන්ටමයි මේවා වෙන්නේ. ඒගොල්ලෝ හිතන්නේ මේ දීර්ඝ සංසාරයක් මේ ඇවිල්ලා තිනවා කියලා. එහෙමයි. ඉතින් මේ ජීවිතේ යම් බඳු හොඳට හිටියට දැන් අපේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ පාරමී ශක්තිය තරම් පාරමී ශක්තියක් හිතා ගන්න බෑ නේ ස්වාමීන් වහන්සේ. නමුත් උන්වහන්සේට පවා විපාක වාරාවනේ. දැන් උන්වහන්සේට දැන් බලන්න අර කොන්දේ අමාරුවක් තිබුණා. තථාගතයන් වහන්සේට හිතේ රදයක් තිබුණා. ඉතින් ඇත්තට මේවා මේ හේතුවක් නිසානේ එහෙම වුනේ. දැන් භාග්‍යවතුන් වහන්සේ උන්වහන්සේ බෝධි සම්භාර පුරන කාලේ උන්වහන්සේ ඉපදුනේ මේ මාළු බාන කුලයක. එහෙම. ඉතින් මේ මාළු බාන කුලේ ඉපදුනා. හැබැයි උන්වහන්සේ කිසිම දවසක මාළු බහන්න ගියේ නැහැ. නමුත් දවසක් තමන්ගේ ඥාතීන් මාළු ගොඩ ගහලා දැන්. ඉතින් මේක දිහා බලලා ගොඩක් සතුටු වුණා. එහෙම. ඒ සතුටේ විපාකයක් හැටියට උන්වහන්සේට මේ සිය රදයක් හැදුනක ධර්මයේ සඳහන් වෙනවා. එහෙම. අර මාළු මැරෙනකොට දඟලන අවස්ථාව දෙකලා ඒ දිහා බලලා සතුටු වුණා. ඒකත් එක්තරා පව් අනුමෝදන් වීම. අන්නාරේ. අකුසලයේ අනුමෝදන් වීම. එහෙමයි. ඒකේ විපාක වාරේ බලන්න සඳ අන්තිම මොහොත දක්වාම ආවා. ඒ මොගලන් මහරහතන් වහන්සේ ඉතින් ඔච්චර 이르දි සම්පන්න මහරහතන් වහන්සේ නමකට ඒ කර්මය කියන එක මහමුතු බලවේගයක්. එතකොට අපි හන්නේ ඒ කර්මය දැන් ඔය මාළු මැරෙන යන මාළු බලාගෙන සතුටු වෙච්ච සිද්ධියේ එතෙන් පටන් ඒ කර්මය කරපු දා පටන් දිගින් දිගටම සංසාරේ හැම ආත්මයකදීම විපාක දීගෙන ආවද එහෙම නැත්නම් බුදු වන ආත්මයේ ඉස්මතු වෙලා ආවද? ස්වාමීන් වහන්සේ ඇත්ත වශයෙන්ම දැන් ඕනම කර්මයක තියෙන ස්වභාවය අපිත් මේ ජීවිතවල නොයෙක් පීඩාවන්ට සමහරට භාජනය වෙනවා. එක ගැටලු වෙනවා. සාමාන්‍ය ස්වාමීන් වහන්සේ ඇත්තටම මේ කර්මය විඳින්නේ මුලින්ම අපි හිතමු දැන් සත්ව ඝාතනයක් කළා. එහෙම. කෙලින්ම ඊට අනුරූප අපි හිතමු අවීචී ඉපදුනා කියලා. එහෙම. එතනින් විඳලා ටික ඇවිල්ලා සාමාන්‍ය මිනිස්සෙක් වුණත් අරක විපාක වාරේ ටික ලැබෙනවා. දැන් අපි හිතමු දැන් ලෝසක තිස්ස හාමුදුරුවෝ. එහෙම. ලෝසක තිස්ස හාමුදුරුවෝ මහරහතන් වහන්සේ නමකගේ දානයක් ගිනිකොට දැම්මා. උන්වහන්සේ කෙලින්ම ගියේ අවීචියට. එහෙම. අවීචියේ ඉතින් කාලයක් ඉඳලා ක්‍රමානුකූලව අන්තිමට ඉතින් මේ හොඳට ගුණධර්ම පුරුදු කරපු ජීවිතයක්. එහෙම. ඉතින් අන්තිමට අපේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ ඉතින් බොහෝම දුබල කෙනෙක් හැටියට පැවිදි වුණා. පැවිදි වෙලත් බලන්න ස්වාමීන් වහන්සේ අර විපාක වාරේ ආවනේ උන්වහන්සේට අන්තිමට ශේෂයේ වශයෙන් ටික හරි ඒක අන්තිමට එනවා. හැබැයි අපි මෙහෙම වෙන්නේ නැද්ද? දැන් අපි ආත්ම භාව 10කට විතර කලින් අකුසල කර්මයක් කරනවා.
ඒ කර්මයේ විපාක විදිහට මරණින් පස්සේ දුගතියකට යනවා කියලා හිතන්නේ. තිරිසන් අපායක උපදිනවා. ඒ තිරිසන් අපායෙන් නිදහස් වෙලා ඊට පස්සේ මිනිසෙක් වෙලා උපදිනවා. ඒතර මිනිසෙක් වෙලා ඉපදිලා හොඳ පින්කම් කරන හින්දා අර කලින් ආත්මේ කරපු අකුසල කර්මයේ විපාක දෙන එක යටපත් කරලා පස්සට දාලා තියෙනවා. ඊට පස්සේ ආපහු ගිහිල්ලා මිනිසයා නරක තැනක ඉපදිලා ආයි මිනිසෙක් කියලා ඉපදුනහම සමහරට අර යට ගිහිල්ලා තියෙන කර්ම ඉස්මතු වෙලා එන්න පුළුවන් නේද? එක ආත්මයක විපාක නොදී තිබිලා තව ආත්මයකදී ඉස්මතු වෙලා එන්න පුළුවන්. ඇත්තටම සාත මේ විෂය ඒ කියන්නේ තථාගතයන් වහන්සේ වදාළ මේ කර්ම විෂය අචින්තයයි. අපිට මේක හිතලා අපිට හිතා ගන්න බෑ මේක මොන ක්‍රමයකට මේක විපාක වාරේ සිද්ධ වෙනවද කියලා. තව දෙයක් තියෙනවා අපි කියන්න ඕන. ඇතර මේ කුසල ධර්ම වලට කුසල කර්ම වලට පුළුවන් ස්වාමීන් වහන්සේ අර විපාක වාර මැඩ පවත්තා. එහෙමයි. ඒකත් අපි දැනගන්න ඕනේ. දැන් මේ ජීවිතේ අපට අකුසල විපාකයක් විපාක මැඩ පවත්වනවා කියන එකෙන් අදහස් කරන්නේ නැත්තරම නැති කරනවා නෙවෙයි. යම්කිසි යටපත් කිරීමක්. ආවකාලික යටපත් කිරීමක්. ඒ කාල සීමාවේදී මාර්ගඵලයක් ලබා ගත්තොත් අපායගාමී කර්ම වලින් නිදහස් වෙනවා. පැහැදිලිවම නිදහස් වෙනවා. ඒකයි එතන කියන්නේ. ඔය කර්ම වල දේවල් සොයසොයා ඉන්නට වඩා දැන් ලෝකසික තිස්ස හඳුනට උනත් අර දුක්ඛිත ජීවිතෙන් ගොඩ එන්න පුළුවන් උනේ උන්වහන්සේ එතනින් සම්පූර්ණ අමරණීය තත්ත්වයටපත් වුණා. ඉපදීමක් නැහැ. එහෙම. ඒ කියන්නේ උන්වහන්සේට කුසල අකුසල ජවන් ඒ කුසල අකුසල කිසිම සිතක් උන්වහන්සේට පහළ වෙන්නේ නැති විදිහට උන්වහන්සේ සම්පූර්ණම ඒ தත්ත්වේ නැති කරගත්තා. ඉතින් ඒ විදිහට අපට පුළුවන් මේ ධර්මය පිට කරගෙන මේ කර්මය ෂේ කරලා දාන්න. එහෙමයි. දැන් අපි නැවත අපේ ප්‍රශ්නෙට අවතීර්ණ වෙමු අපි හඳුරන්නේ. දැන් ඇහෙන් කර්ම රැස් කරන හැටි. එතකොට දැන් ඇහෙන් රූපයක් දැකලා ඒ රූප සංචේතනාව කර්මයක් බවට පත් වෙනවා කියලා අපි හඳුර මතක් කළා. ඔව්. ඇත්තටම සාවිනස දැන් මේ අපි දැන් කතා කරපු දේ දැන් තමයි මට මතක් වුණේ ආපහු. සාවිනස ඉතින් බොහොම කල්පනාවෙන් ඉඳගෙන ඒක අහන එක ලොකු දෙයක් මේ අපේ ශ්‍රාවකයන්ට. එහෙමයි. ඒකෝස අපි දැන් ඇත්තටම කතා කරේ දැන් අපි ඇහෙන් රූපයක් දැකලා අපි ලස්සන රූප දකිනවා අකමැති රූප දකිනවා. මේ හැම දෙයක්ම දකින්නේ සංසාරය කරගත්ත කුසලයක හෝ අකුසලයක විපාකයක් හැටියට. එහෙමයි. එතකොට ස්වාමීන් වහන්සේ දැන් බලන්න මේකේ තියෙන ස්වභාවය මේ කර්ම ගොඩක්ම තමයි මේකේ තියෙන්නේ. අපි දැන් මේ ජීවිතේ පවා යෝනිසෝ මනසිකාරයක් නැත්තම් ධර්මයක් අපි තුල නැත්තම් සිහිය දිනු වෙලා නැත්තම් අර කැමති රූපේ දැක්කහම මේ ජීවිතේ තාපව කර්ම රැස් වෙනවා. අපිට දැන් ආස කරන දෙයක් දැක්කහම ඒකාන්තයෙන් ආසාවක් ඇති වෙනවා. ඒකට ආසාව කියලා කියන්නේ එතනත් තාපව කර්ම රැස් වෙනවා. ලෝභය මුල් කරගෙන කර්ම රැස් වෙනවා. ඒ කියන්නේ ලෝභය මුල් කරගෙන අර රූපේ දිහා කල්පනා කරන හිතනවා. කල්පනා ඒ සිතවිල්ලක් භාෂා කර්මයක් ඇති. කර්මයක් බවට පත් වෙන අකුසල කර්ම පැත්ත. ඒක තමයි චේතනාම්බිකේ කම්මං වදාමි කියන්නේ. ඒකට ඒ කර්මයේ සැකසෙන ලෝභය මූලික කාරණයක්. මූලික කාරණයක්. එහෙමයි. එතකොට සාන්ත බලන්න දැන් මේ සසර කියන එක මොනතරම් කුරිරුද කියලා දැන් සසර කුසල් කරලා තියෙන්නේ. එහෙමයි. හොඳ දෙයක් කරලා අන්තිමට ලස්සන දෙයක් දැකලා මේ ජීවිතේ ආයෙත් අනිත් පැත්තට වැටෙනවා. එහෙමයි. කියන්නේ අකුසල පැත්තට වැටෙනවා. එහෙමයි. අපි හිතමු සංසාරයේ ඔන්න කරන අකමැතිම පුජ්‍යලයක් දකින්න හේතුවක් හැටියට සංසාරයේ අකුසලයක් කරලා අකමැතිම පුජ්‍යලයක් දකිනවා මේ වර්තමාන ජීවිතේ. දැක්ක ගමන් අපේ හිත ගැස්සෙනවා, ද්වේෂයක් ඇති වෙනවා, අන්න ගැටීම. අර අවිජ්ජා දෝමනස්ස. එහෙමයි. ඒතර දැන් ඇත්තට දැන් අර අපි එකයි අර සතිපට්ඨාන සූත්‍රය කියන්නේ අවිජ්ජා දෝමනස්ස කියලා කියන්නේ ඇත්තටම මේ ඇලීමෙන් ගැටීමෙන් තොරව ඉන්න තමයි විනය කියන්නේ මේක නැති කරන්න තමයි අපි සිහියෙන් ඉන්නේ. එහෙමයි. දැන් අපි හඳුරන්නේ අතීත කර්මයක විපාකයක් විදිහට අකමැතිම මිනිස්සෙක් දකින්න. ඔව්. එතකොට දැන් අපි හඳුර මතක් කළා ඒ තුල මේ ව්‍යාපාදය ඇති වෙලා තරහ ඇති වෙලා අර ආපහු කර්ම රැස් වෙනවා කියලා. එතකොට නුවණ තියෙන මිනිසෙකුට ඒ අකමැතිම මිනිසයා මුල් කරගෙන මෛත්‍රී භාවනා කළොත් අර නරක කර්ම විපාකය හොඳ ශක්තිය බවට පත් කරගන්න පුළුවන්. පැහැදිලිවම සංස දැන් උතන තමයි හරිම වටින්නේ අර යෝනිසෝ මනසිකාරයත් එක්ක සිහිය තියෙනවා නම් අපි කැමති දෙයක් දැක්කහම අපි ලෝභය ඇති කරගන්නවා වෙනුවට සිහිය තියෙන කෙනාට දැන් පුත්තජන කමට ස්වාමීන් වහන්සේ සමහරට ඒකේ මොහොතේම එකපාරම ආසාවක් ඇති වෙන්න පුළුවන්. නමුත් ඒ සිත පහළ වෙනවත් එක්කම එයාට හිතුණොත් අනේ ඉතින් මේක අනිත් වෙලා යනවනේ කියලා හිතුවන එක කුසලයක්. එහෙමයි. දැන් අපි දැන් ඇත්තටම දැන් බලන්න මේ මල් වට්ටියක් කියලා කියන්නේ සාන්ත බොහොම ලස්සන ප්‍රසාද ජනක දැන් ලස්සනට හදන මල් වට්ටිය දැක්කම ආසාවක් ඇති වෙනවනේ. එහෙමයි. නමුත් ඒක දැන් බලන්න අපේ පැරැන්නෝ මල් වට්ටිය පූජා කරේ කොහොමද? පූජේමි බුද්ධං කුසුමේන නේන පුඤ්ඤේන මේතන ලබාමි මොක්කං. ඉතින් අන්තිමට
පුප්පම් වෙලා යති යතයි ධම්මේ කායතතයි විනාශ භවං. එතකොට බලන්න දැන් මේ ලෝකයේ තියෙන ලස්සන නිර්මාණයක් වන මේ සුවඳ මල තථාගතයන් වහන්සේට පූජා කරනවා. ඒ පූජා කිරීමෙන් අනල්ප පුණ්‍ය නිධානයක් නිදහංගත වෙනවා. මේක මට ලොකු කුසලයක් එකතු වෙනවා. ඉතින් බලන්න මේ මල මිලින වෙලා යනවා වගේ මේ කයත් මේ මිලින වෙලා යනවා. විනාශ වෙලා දැන් මේ මල් වට්ටිය හදන වෙලාවේ කවුරු හරි නිකන් ඒක ආසා දැන් සමහරු ඉන්නෝනේ මලින් මල තිය මේක හැඩ බල ඒක පැත්තට හරව බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියන ශ්‍රද්ධාව තියෙන බව ඇත්තයි. නමුත් මේ මල් වට්ටිය හදන කාලේ ඒකෙන් කිසියම් ආස්වාදයක් අර සුන්දරත්වයේ ආස්වාදයක් විඳින්න අවස්ථාවක් ස්වාමීන් වහන්සේ දැන් මෙහෙමයි දැන් අතරම දැන් තිලෝගුරු බුදුරජාණන් වහන්සේ කියලා කියන්නේ අසම සම උත්තමයෙක්. ඉතින් මම මේ මල එතන චේතනාව තියෙන්නෙම මම මේ මල ඊටාම් සක්කච්ඡාකාරීව සකස් කරලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට පූජා කරනවා කියන මානසිකත්වයේ තියෙන. අපි හිතමු මේ මල් ටික ගහලා ලස්සන තමන් ඉන්න තැන තමන්ගේ කාමරේ මල් පුකුරක් ගිහින් තියෙනවා. ඒතර ඒ වගේ නම් ලෝභය පැත්තේ වැඩෙන්න පුළුවන්. ඊළඟට දැන් අපි වෙඩින් එක දැන් මල් වට්ටිය හදලා ඉවරවල ඒකේ සුන්දරත්වයක් බලන්න බැරිද? දැන් සමහරව ඉන්නවා බුදුරජාණන් වහන්සේට තමයි අපි හඳුනන මල් පූජා කරන්නේ පැහැදිලිව. නැගේ ඒතනත් ඉතින් අලංකාර විදිහට සකස් කරලා එක එක පැති වලට පින්තූර ගන්නවා, හැඩ බලනවා, ලස්සනයිද කියලා අහනවා. එතකොට ඒ තුල මොකද හිතෙන්නේ? ඇත්තට සාහස උතන බොහොම පරිස්සමට කතා කරන්න ඕන තරක්. එහෙමයි. මොකද දැන් එතනදී විසිතුරු ආකාරයට සාමාන්‍ය අපේ පන්සල් වලත් මල් සැරසිලි කරනවනේ අපන්නේ. එතකොට ඒ විසිතුරු ආකාරයට කිරීම මොකද මහා අසමසම උත්තමයෙකුට තමයි පූජාව කරන්නේ. ඒක දැන් සදුසු දානේ පවා ඒ දාන ගැන සඳහන් වෙලා තියෙන මහා හිතා ගන්න බැරි දානනේ. එහෙමයි. ඒතර ඒවා බොහොම සක්කච්ඡාකාරීව බොහොම ලස්සනට සිද්ධ වෙලා තියෙනවා. හැබැයි ස්වාමීන් වහන්සේ කියන විදිහට ඇත්තටම සමහර කෙනෙක් මේ මල් වට්ටි හදලා ඒකත් එක්ක ෆොටෝ ගන්නවා ඒක තැන් වල ප්‍රසිද්ධ කරනවා මේ ඉතින් ඒ විදිහට අර එතන චේතනාව තමයි ඉතින් ඇත්තටම. එතන මේ මම කරේ මගේ ඒක තමයි. ඉතින් එහෙම කියලා දැන් සමහර ඉන්නවා ස්වාමීන් වහන්සේ දැන් තමන් පූජා කරන මල් වට්ටිය දැන් කවුරු හරි මල් ගොඩ ගහලා තියෙන ඒක යට වෙලා නම් මම දැකලා තියෙනවා අනුරාධපුරයේදී එක්කෙනෙක් ගෙන හොඳ ලස්සන මල් වට්ටියක් පූජා කරා. ඉතින් තවත් අය ඉතින් ගොඩ එනවනේ. එහෙම. ඔව්. ඉතින් ඒ අයගෙන් අර උඩින් නෙළුම් මල් ටිකක් තියෙනකොට අර මිනිස්සයා වැඳිලා නැගිටලා ඇවිල්ලා අර ටික අයින් කරලා අර කාය උඩින් තියලා ගියා. ඒතර ඒ කියන්නේ එතන ඒ වගේ පටිගහක් ඇති වෙන්නේ නැති අර නෙළුම් මල් අර යාගේ ලස්සන මල් වට්ටි උඩින් තියුවාම අර වන්දනා කර ඉද්දි ඇවිල්ලා අරක කරලා ගියාම ඉතින් එතකොට ඒක සිත දිහා හොඳට තේරුම් ගන්න ඕනේ මේ අපි දැන් යමක් පූජා කරාට පස්සේ අපිට දායකයෙක් මොනවා හරි පූජා කරා නම් ස්වාමීන් අපි හිතමු දැන් මේ එක දවසක් මේ එක දායකයෙක් මට අර ඔස්ට්‍රේලියන් අර ලෝක මේ ඔස්ට්‍රේලියන් රටේ හැටියට අර ඔරලෝසු තියෙන්නේ. එහෙමයි. මම දැකලත් ඇති. එහෙමයි. ඉතින් ඒ වගේ ඔරලෝසුවක් හදලා තියෙනවා. ඔව්. එහෙමයි. ඉතින් ඒ වගේ ඔරලෝසුවක් පූජා කරා. ඉතින් එතුමා ඒ රටේ ඉන්න කෙනෙක්. ඊට මේක ස්වාමීන් වහන්සේගේ මේ තෙන්ට හොඳයි කියලා මම වාඩි වෙච්ච මාත් ඉතින් ඒක යාගෙම කැමැත්ත තැම්පත් කරා. ඉතින් දවසක් ස්වාමීන් වහන්සේ නමක් ඔරලෝසුවක් ඉල්ලපුවාම ඉතින් මගේ ඒකට ඇත්තට එහෙම රුචිකත්වයක් තිබුණෙත් නෑ එතන තියන්න. එහෙමයි. ඉතින් ඔරලෝසුවක් ඉල්ල මම අරක මට දුන්නා ඉතින්. එහෙමයි. ඉතින් මේ මහත්මයා මාස ගානකට පස්සේ ඉතිලා කෝ සාන්තර ඔරලෝසුව කියලා ඉතින් මගෙන් ඇහුවා. එහෙමයි. ඉතින් ඒ වෙලාවේ මම එයාට ඉතින් පහදලා දුන්නා. මොකද එයා ඒක දීලා නෑ හරියට. එහෙමයි. එහෙමනම් ඒක ගතින් දුන්නට හිතින් දීලා නෑ. හිතින් දීලා නෑ. ඒ වගේ සාන්තර මල් වට්ටි වුණත් අර එතනත් අර මම කියන සංඥාව එතන තියෙනවා. එහෙමයි. ඉතින් එහෙමනම් අපි ලස්සනට මල් වට්ටි හදලා මල් ඒ සැරසිල්ල කරලා භාගතුන් වහන්සේට අනේ මේ ජීවමාන බුදුරජාණන් වහන්සේටයි මම මේක සකස් කරේ කියලා උන්වහන්සේටම පූජා බුද්ධියෙන් බොහොම සතුටෙන් පූජා කිරීම තුළ මහා කුසලයක් එකතු වෙනවා. එහෙමයි. හැබැයි ඒ තුළ අර තමන්ගේ චේතනානුව මේක මමයි ඊළඟට මේක අර එතන මම ආයනයක් ඇති කරගෙන වෙන මාන්නාදී සිතුවිලි આવොත් ඒක තමයි බොහොම පරිස්සමට කරන්න ඕන දේවල්. එහෙම මම ඒක ඇහුවේ දැන් මල් වට්ටිය සම්බන්ධයෙන් විතරක් නෙවෙයි දැන් සාමාන්‍ය පුහුදුන් කෙනෙකුට අපි හඳුනන ශ්‍රද්ධාව තියෙන කෙනෙකුට නම් බුදුරජාණන් වහන්සේගේ බුදුරුව දිහා බලාගෙන ඉඳලා අප්‍රමාණ ශ්‍රද්ධා චේතනා පහළ කරගන්න පුළුවන් බුදුගුණ වෙනෙහි කරගන්න පුළුවන්. ඒත් සමහරෙකුට බුදුරුව දිහා බලලත් රාගය අවශ්‍ය ගන්න පුළුවන් නේද අපි හඳුනන. ඔය එහෙම පුළුවන්. ඇත්තටම දැන් ජීවමාන කාලේ මෙහෙම බුදුරුවට බැඳිච්ච අය හිටියානේ. ඒකවල තමයි මෙහෙමයි. දැන් අත්‍තරම දැන් උතනදී තියෙනවා මෙහෙම දෙයක්. දැන් අපි හිතමු දැන් දෙවන්ත මහා පින්කමක් සිද්ධ වෙනවා. දැන් අපි හිතමු මේ පින්කම සිද්ධ වෙනකොට කෙනෙක් බලාගෙන ඉන්නවා. එයාත් හොඳ පින්කම්කාරයෙක්. එහෙමයි. එයාත් හොඳ පින්කම් කරනවා. එහෙමයි. නමුත් එයාට දැන් සමහරවිට අර පින්කම දිහා බලලා සතුට වෙන්න බැරි නම් එයාගේ චේතනා යන විදිහ සම්පූර්ණතර ලොකු ගැටලුවක් තියෙනවා. එහෙමයි. එයාට දැන් මොකද දැන් සමහරව ඉන්නවා දැන් තරංගයට පින්කම්. අන්න හරිය. තරගයට පින්කම්. එයාගේ පින්කම පිළිබඳව විතරමයි එයා
හැම වෙලේම කතා කරන්නේ. දැන් වෙන කෙනෙක්ගේ පින්කමක් පිළිබඳව මොකක් හරි කිව්වත් ඒකට වචනෙන් දෙකෙන් ඒක අයින් කරලා දානවා. තමන්ගේම පින්කම දැන් යා කතා කරන්නේ බොහොම ශ්‍රද්ධාවෙන්මයි කතා කරනවා. නමුත් අනුන්ගේ පින්කමක් පිළිබඳව කිසිම වර්ණනාවක් ඒ වගේම ලොකු සතුටක් අනුමෝදනාවක් නැහැ. මේ වැඩි මහන්සියක් නැතිව විශාල පිනක් රැස් කරගන්න පුළුවන් අවස්ථාවක් මග හරිනේ. අන්න ඒකයි මේ දැන් අපි මේ මනෝ සංචේතන ආහාරය ගැන කතා කරනකොට ඇත්තටම මෙතන සාමනාංශ චේතනා පහල කරලා කොච්චර කුසල් කරගන්න පුළුවන්ද? වැවක මලක් දැක්කොත් ඒක බුදුරජාණන් පූජා කරන්න පුළුවන්. කෙනෙකුගේ පින්කමක් දැක්කොත් මං කියන්නේ මේ කට්ට කෛරාටිකමට අනුන්ගේ පින්කම්ම අනුමෝදන් වෙන්න කියන එක නෙවෙයි. ඒක තමයි දැන් අනේ මට අපේ හාමුදුරු කියපු එකකට තවත් අවධානය යොමු කරන්න. දැන් වැවක මලක් දැක්කොත් ඒක බුදුහාමුදුරන්ට පූජා කරා. ඒක අදින්නාදානයක් වෙන්නේ නැද්ද? අනුන්ගේ මල් පූජා කරා වගේ වෙන්නේ නැද්ද අපේ හාමුදුරන්? නෑ ඔය විදිහට එක එක්කෙනාගේ වතුවල තියෙන මල් සියල්ල බුදුහාමුදුරන්ට පූජා වේවා කියලා හිතන කෙනෙක්. එතන සාත් මෙහෙම නතර අදින්නාදානයක් වෙන්නේ සම්පූර්ණ අංග තියෙනවානේ. ඒ අංග සම්පූර්ණ වෙන්නේ නැහැ. ඒ සිතුවිල්ලකින් පූජා කරාට. දැන් අපි හිතමු දැන් භික්ෂුන් වහන්සේ නමක්ගේ පරාජිකාවක් ගත්තොත් උන්වහන්සේ මහා කෙනෙකුගේ විශාල ධනයක් හිතින් හොරකම් කරනවා. ඒක හිතේට කර්ම විපාකයක් වෙන්න පුළුවන්. ඒක මනෝ කර්මයක් වෙනව නේද අපි හන්නේ? මනසින් කරන කර්මයක් වෙන්න පුළුවන් නේද? බවටපත් වෙනවා. ඒ කියන්නේ වත්තක තියෙන එක මම පූජා කරනවා. නිකන් මම පූජා කරන්නේ මගේ හින්දා නෑ. ඒකවල සාමනාස දැන් ඇත්තටම අපේ වැඩිහිටි ස්වාමීන් වහන්සේලා පවා අපිට කියා දීලා තියෙන්නේ ඒ වගේ වැවක දැන් ස්වාමීන් වහන්සේ මතු කරපු ප්‍රශ්නයත් ඇත්තටම අපි හිතන්න ඕන ප්‍රශ්නයක් තමයි. දැන් අපිට ඒ වගේ පොදු තැනක වැවක වගේ මල් ආදිය තියෙනවා නම් අපේ වැඩිහිටි ස්වාමීන් වහන්සේලා ඉස්සර අපිට කියා දීලා තිනවා. මේ මල් ගහ දිහා බලලා ආශාවක් ඇති කරගන්න නැතුව අනේ මේ සියලු මල් භාගතුන් වහන්සේට පූජා වේවා කියලා හිතුවා නම් එතන අමතර කුසලයක් චේතනාවක් පහළ කරගන්න පුළුවන්. ඉතින් අතරම ස්වාමීන් වහන්සේ කියන එකෙත් ලොකු ඇත්තක් තියෙනවා. ඉතින් අතර මොකද මනෝ කර්මය දැන් අන්සතු දෙයක් කියන එක අපි දන්නවා. එහෙම. අපිට අයිති නොවන දෙයක්. අපිට අයිති නොවන දෙයක් කියන එක. එතකොට එතනදී අපිට දැන් මේක මනෝ කර්මයක් නිසාංශ. ඒතර මනෝ කර්මයක් නිසා අපිට පුළුවන් අනේ අපි මං ඒ කෙනාගෙන් මේ මල් දැන් මං ඉල්ලගත්තා. මනසින් අයිති කරගන්න ක්‍රියාව කරනවා. මනසින් ඉල්ලගත්තා කියන ක්‍රියාවෙන් යුක්තව අපිට පූජා කරන්න පුළුවන්. ඒ කියන්නේ එක සැරේට ගිහිල්ලා මල් ටික මනසින් කඩනව නෙවෙයි. ඒක අයිති කවුරු හරි වැවක් තියෙන පුළුවන්. ඒ වැව අයිති ගමන් තියෙන ඒ ප්‍රාදේශීය බලධාරීන් ඉන්න පුළුවන්. අන්නේ කටියට දැනුවත් කළා මම මේ මල් ටික බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් පූජා කරනවා කියලා. ඇත්තට මේ එකත් හොඳයි. ඇත්තටම මොකද දැන් මේ මනෝ කර්මය කරගන්න ඉතින් පරිපූර්ණ දෙයක් මේ සාකච්ඡාව තුළින් ආවා. ඒක හොඳයි. ඇත්තටම අපි එහෙම දෙයක් ගෙදරක අපි හිතමු පොදු විශ්ව පොඩ්ඩක් පොදුයිම කියලා හිතන්න පුළුවන් කියමුකෝ. අපි හිතමු දැන් ගෙදරක අනුන්ගේ වත්තක සමම්පිච්ච ගහක මල් පිපිලා හොඳට තියෙනවා. අනේ ගෙදර කෙනාගේ මම මේ ටික ඉල්ලගෙන භාගතුන් වහන්සේට පූජා කරනවා කියලා. ඉතින් අපි ඒ සිතුවිල්ල ඇති කරගත්තා නම් එතන කුසල් ඇති වෙන්න හිතන්න ඕනේ. හිතින් හිතන්න ඕනේ. ඒකට මනෝ කර්මය හොඳට සකස් වෙනවා. එහෙමයි. ඒතර පොදු දෙයකදී අපි එකත් හොඳයි. දැන් ඔය වගේම අපි හඳුරන්නේ හොරකම් කරන්නත් පුළුවන් මනසින්නේ. පැහැදිලිවම සාන්නංශ. ඒතකොට ඒකත් මනෝ කර්මයක් බවට ඒකත් අකුසල පැත්තට දැන් ඇත්තටම දැන් ඔය කුසලයේ කරගන්නවා වගේම කොච්චර අපට අකුසල් කරගන්න පුළුවන්. හැබැයි ශික්ෂාපද අපි එතන තේරුම් ගන්න ඕනේ ශිකපදේ එතන කැඩෙන්නේ නැහැ. එහෙමයි. දැන් අපි හිතමු කෙනෙක් හොරකම් කරනවා හිතින්. හැබැයි යාට එකෙන් අකුසලයක් සිද්ධ වෙනවා. එහෙමයි. අකුසලයක් සිද්ධ වුණාට සාමාන්‍යයෙන් මහ ප්‍රබල පාපතර අකුසලයක් අර කර්මපතයක් බවට පත් කර්මපතයක් ගන්න හරි. කර්මපතයක් බවට පත් වෙන්නේ නැහැ. නමුත් ඒකෙන් අකුසලයක් සිද්ධ වෙනවා. මනෝ කර්මයක් වෙනවා. මනෝ කර්මයක් සිද්ධ වෙනවා. එහෙමයි. එතකොට දැන් ඒ වගේ දැන් කුසල පැත්තෙමුත් අකුසල පැත්තෙමුත් ඒ දෙකම අනිවාර්යෙන් සිද්ධ වෙනවා. නමුත් ශික්ෂාපදේ කැඩෙන්නේ නැහැ. අපි ඒකත් මතක තියාගන්න ඕනේ. නැත්තම් කෙනෙකුට දැන් ඒ විදිහට හිතට හිතෙන දේවල් අනුව සිකපද කැඩුණොත් එහෙම මේ ලෝකේ සීලවන්තයෝ හොයාගන්න බැරි වෙනවා. අපි හඳුන නිතරම මතක් කරන බුදුරජාණන් වහන්සේ හිතට සීල්පද පැනෙන්නේ නැහැ කියලා. ඔව් පැහැදිලිවම සාන. කය වචනේ දෙකට විතරයි ශික්ෂාපද පැනෙන්නේ. එහෙමයි. ඒ අනුව සම්නාත දැන් මනෝ කර්මය අපිට මේ විදිහට කුසල් බවටත් පරිවර්තනය කරගන්න පුළුවන්. අකුසල් බවටත් පරිවර්තනය කරගන්න පුළුවන්. එතකොට දැන් ඇත්තටම මේක අපි හොඳටම හිතට ගන්න ඕනේ මේ මනෝ සංචේතනාව. ඇත්තට දැන් බලන්න චේතනාම් භික්කවේ කම්මං වදාමි චේතයිත්වා කායේන වාචාය මනසා. එතකොට දැන් බලන්න දැන් මේ කයින් වචනයෙන් සිතින් අපි සමහරලාට දැන් මේ චේතනා පහල කරගන්න දැන් ඒ චේතනාවම තමයි කර්මය බවට පත් වෙන්නේ. ඒ කියන්නේ ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන ඉන්ද්‍රියන්ට ගෝචර වෙන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මේ අරමුණු අයෝනිසෝ මනසිකාරයෙන් පරිහරණය කරන්න යාම තුල
අකුසල කර්ම රැස් වෙන්න පුළුවන්. යෝනිසෝ මනසිකාරය පරිහරණය කළොත් කුසලය දියුණු කරගන්න පුළුවන්. ඇත්තටම සාද මේක අනිවාර්යෙන්ම යම්කිසි රූපයක් දැකීම, ශබ්දයක් ඇසීම, ඊළඟට ආග්‍රහණයක් කිරීම, රස විඳීම, පහස විඳීම, අරමුණු ගැනීම මේක ඒකාන්තයෙන් එක්ක කුසලයකට යනවා, එක්ක අකුසලයකට යනවා. එහෙම. ඒ දෙකෙන්ම තොර එකක් වෙනවනම් ඒක රහතන් වහන්සේ. ඒ අරමුණු පරිහරණය කරන්න ලැබෙන්නේ අතීත කර්මයක විපාකයක් හැටියට. ඒක හොඳ හෝ නරක කර්මයක විපාකයක්. ඔව්. ඒ තුල ඒක පරිහරණය කරන්න යාම තුල කර්ම සකස් කරගන්නවා ලෝභ ද්වේෂ මෝහ මුල් කරගෙන. ඉතින් අලෝභ දේශ මොහ මුල් කරන කුසල කර්ම සකස් වෙන්නත් පුළුවන්. එහෙම. අපි මේක රහතන් වහන්සේ දැන් අපි කර්ම රැස් වෙන හින්දනේ සත්වය දිගට සසරට වැටෙන්නේ. ඒතකොට දැන් අවශ්‍ය කරනවා කර්ම රැස් නොවන විදිහට කටයුතු කරන්න. මොකද කරන්න ඕනේ? ඔව් කර්ම රැස් නොවන විදිහට කරන්න නම් සාන්ත ඇත්තටම දැන් සතිපට්ඨාන සූත්‍රය දේශනා කරපු විදිහට අපි මේ ඒ දකින රූපය පිළිබඳව බොහොම සිහියෙන් ඉන්න ඕන. එහෙම. සිහියෙන් හිටියොත් ඒ වගේම හොඳ මනස අපි කියන්නේ මේ ත්‍රිලක්ෂණය දකින්න කියන එක. ත්‍රිලක්ෂණය දකින්න එක තමයි ඉතින් අන්තිම දේ. එහෙම. ඒකට ඉතින් ඒ දක්වා එන ගමනේදී අපි සිහිය හොඳට දිනු කරලා සම්මා සමාධිය ප්‍රබල තත්වයක තියාගෙන හිටියොත් මේක හරි පහසුයි. එහෙම. දැන් අපි ඇහෙන් රූපයක් දැක්කහම ඇලෙන්නේ ගැටෙන්නේ නැතුව ඉන්න නම් දැන් සතිපට්ඨාන සූත්‍රයේ තියෙන ඒකනේ සිහිය දිනු කරන්ඩ සති ඊළඟට ආතාපි සම්පජාන සතිමා. එතන ඇත්තටම දැන් සිහිය දියුණු කිරීම තුළින් දැන් විනය කියලා එතන සඳහන් වෙන නැති කරන්නේ මොනවද? දුරු කරන්නේ අවිජ්ජා දෝමනස්සා. ඇලීමයි ගැටීමයි නැතුවනේ කාම මේ සිහියෙන් ඉන්න කියනව නෙවෙයි. ඇලීමයි ගැටීමයි දුරු කරන්නයි අපි සිහියෙන් ඉන්නේ. එතකොට අපි දකින්න රූපේ කෙරෙහි බොහොම සිහියෙන් ඉන්නවා නම්, අහන ශබ්දය ගැන සිහියෙන් ඉන්නවා නම් අපිට අර ඇලීම් ගැටීම් වලට නොයා අනේ ඉතින් මේකත් මෙන්න මේ වගේ ස්වභාවයක් කියලා ඒක යථාර්ථය දැනගෙන අපිට ඒක කුසලයට හරවන්න පුළුවන්. දැන් මෙහෙම කිව්වොත් ඇහැ කන නාසය දිව ශරීරයේ මනස කියන ඉන්ද්‍රයන්ට ගෝචර වෙන රූපාදී අරමුණු වල කවුරු හරි ඇලෙන්නෙත් නැතුව ගැටෙන්නෙත් නැතුව ඒවා සියල්ල ඇති වෙලා නැති වෙලා යන බව සිහියෙන් දකිනව නම් නුවණින් දකිනව නම් අන්න එතන කර්ම රැස්වීමක් වෙන්නේ නැහැ. ඔව්. ඊටාම වඩාත්ම නිවැරදි ස්වාමීන් වහන්සේ කියපු විදිය. එහෙම අපි හන්නේ. අපිට නියමිත කාල වේලාව අවසන් වෙලා තියෙනවා අපි හඳුරන්නේ. අපි මනෝ සංචේතන ආහාර ගැන තමයි කතා කරලා මට හිතෙන්නේ බොහොම ඉක්මනට කාලය ගෙවුණා. මේ මම අද හිතාගෙන හිටියේ කොහොම හරි විඥාන ආහාරය ගැනත් අපි හාමුදුරන්ගේ කරුණු විමසන්න. එය තවත් දවසකට ඉඩ තියලා කාලය ගෙවි ගියා. බොහොම හරවත් සහ ප්‍රායෝගික කාරණා ටිකක් අපි අද සාකච්ඡා කළේ. බලන්න සිහිය සැලකිල්ල නැති වෙලාවට ඔබ ඉන්ද්‍රයන්ගෙන් ගනු ලබන අරමුණු නිසා කොච්චර කර්ම මනෝ සංචේතනා වශයෙන් රැස් කර ගන්නව ඇද්ද කියලා. ඒ තුල කොච්චර අපි සසර දික් කර ගන්නව ඇද්ද. සිහිය නුවණ නැති තැන, සතිපට්ඨානෙ නැති තැන දිගින් දිගට සසරට වැටෙන්නට හේතු වෙන විඥාණයට පාදක විඥාණයට ආහාර සැපීම් තමයි අපි කරන්නේ. ඉතින් අන්න එහෙම කරන තරමට සසර ගමන දික් වෙන එකයි වෙන්නේ. ඒ නිසා සසර ගමන කෙටි කරගන්න අවස්ථාව උදා වෙලා තියෙන වෙලාවේ එයින් ප්‍රයෝජන ගන්න වෑයම් කරන්න අද ඊටාම හරවත් සාකච්ඡාවක් අපි සිදු කළා. බෙහෙවින්ම පුණ්‍යානුමෝදනා කරන අපේ කල්යාණ මිත්‍රයන්න් වහන්සේට අතිපූජනීය මිරහවති පඤ්ඤාසිරි මාහිම්පාණන් වහන්සේට තමන් වහන්සේ සතු වටිනා ධර්මඥානය ඔබ අපහා නිර්ලෝභීව බෙදා ගන්නට මෙහි වැඩම කිරීම සම්බන්ධයෙන්. ඉතින් අද මේ උතුම් ධර්ම සාකච්ඡාව සඳහා සදැහැති දායකත්වයේ දරා කටයුතු කරන්නේ රඹුක්කන හිරිවඩුන්න මහලන්දවත්ත ජල සම්පාදන පාර ලිපිනේ පදිංචි විශ්‍රාමලත් පාඨශාලාචාර්යනී පින්වත් සෝමාවතී මණිකේ මහත්මණිය ඇතුළු දූ දරුවන් පිරිස විසින් එයතන්ගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා අපි සියල්ල සිහිපත් කළා. ඉතින් පරලෝසපත් ඒ සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කරන්නයි මූලිකව මේ කටයුතු සිදු කළේ. ස්වාමි පුරුෂයාණන් වන පොලිස් දෙපාර්තමේන්තුවේ සේවය කළ W කරුණාසේන මහත්මයා පෙරටු කරගත්ත. ඉතින් හැම දිනාටම මේ උතුම් ධර්ම දානමය කුසල බලයෙන් සියලු ශාන්තිය වේවා, පරලෝකමන සුවපත්ව අමා නිවනින් සැනසෙල්ල උදා කරගන්න භාග්‍ය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සියලුම පුණ්‍ය ශක්තිය සියලු දෙවියන්ටත් අනුමෝදන් කරනවා. දායකත්වයේ දරන පින්වතුන්ට, ප්‍රේක්ෂක පින්වත් ඔබ හැමත බෞද්ධ කාර්ය මණ්ඩලයේ හැම දිනාටමත් දෙවියන්ගේ ආශිර්වාද රැකවරණ සිද්ධ කරත්වා කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරනවා. ඊටාම වටිනා හරවත් ධර්ම සංවාදයක නියැලීම තුළ පහළ කරගත මේ උතුම් කුසලානිසංස සමූහයේ වාසනා බල මහිමෙන් පින්වත් ඔබ හැමෝටම කායික මානසික සුවපත් භාවයේ වේවා.
මෙලොව සුව පරලොව සුව වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අමා නිවන් සුවත් අත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලබන සතියේ විඥානාහාරය පිළිබඳව සාකච්ඡා කිරීමේ බලාපොරොත්තුවෙන් අදට අපි ඔබෙන් සමුගන්නවා. ඔබ හැම දිනාටම තුනුරුවන් සතු අනන්ත ගුණ බල හිමින් සියලු ශාන්තිය වේවායි ඉතිසිතින් ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි. ධම්මානුපස්සනා එන්න ධර්මය දකින්න අවබෝධ කරගන්න.